ඇත්තටම මුලින්ම අපි දැඩිසේ කණගාටු වෙනවා මේ හදිසි අනතුරෙන් මියගිය සියලු දෙනාටම අපි ශෝකය පළ කරනවා මම මොකද පුද්ගලිකව මම දැඩි අපහසුතාවයකට පත් වුණා ඒ වගේම මේ මුලින්ම තරඟකරුවන් දෙදෙනෙක් රිමාන්ඩ් ගත කරලා තියෙනවා ඒකටත් අපි දැඩිසේ කණගාටු වෙනවා මොකද ඒක විය යුත්තක් නෙමෙයි ඇත්තටම එදා උනේ තරඟය අවුරුදු පහකට පස්සේ තමයි පොක්සිල් සුපර් ක්‍රොස් තරඟය පැවැත්වුවේ මං හිතන්නේ ලංකාවේ තියෙන මා දන්නා තරමට අතිශය සුන්දර හොඳම තරඟපතයක් තමයි පොක්සිල් සුපර් ක්‍රොස් ඉතින් මං හිතා අවුරුදු පහකට පස්සේ ශ්‍රී ලංකා යුද හමුදාවට අපි සෑහෙන බලපෑම් කරලා බලකිරීම් කරලා අපේ ක්‍රීඩාවේ අවශ්‍යතාවය කියලා තමයි අපි මේ දේ වර්තමාන යුද හමුදා පැවැත්වුමා සහ සියලු අනිත් නිලධාරීන්ගෙන් මේ අවසරය අරගෙන ඒගොල්ලොත් මැදිහත් කරගෙන මේ දේ කරේ. නමුත් අනපේක්ෂිත සිදුවීමක් සිදු වුණේ මෙම තරඟය අතිශය සුන්දර විදියට ඕගනයිසින් යුද හමුදා විසින් සංවිධානය කරලා තිබ්බා. තරඟ 24ක් තිබ්බා. මේ සිදුවීම උනේ තරඟ 18 වෙනි තරඟ ඉසව්වේ. ඉතින් ඇත්තට මේකට මමත් ඒ තරඟේ සහභාගී වුණා. ඉතින් ඇත්තටම කී යුත්තක් තියෙනවා මේක මං හිතන්නේ මේ ක්‍රීඩාව දන්නේ නැති ජනතාව දැනගත යුතුයි. මෙම ලංකාවේ තියෙන තරඟපතවලින් තරඟ නරඹන්නන්ට උපරිම ආරක්ෂාව තියෙන තරඟපතයක් තමයි සුපර් ක්‍රොස් කියන්නේ. මොකද තරඟපතේ තියෙන්නේ අඩි 5ක් 6ක් පල්ලෙහෙන් තමයි තරඟපතේ තියෙන්නේ. තරඟ නරඹන්නන් ඉන්නේ අඩි 5ක් විතර උඩින්. ඉතින් මං හිතන්නේ මේක මං හිතන්නේ මෙම 18 වෙනි ඉසව්වේ තරඟකරුවන් 18 දෙනෙක් හෝ 15 දෙනෙක් තරඟ වැදුණා. ඉතින් ඒ තරඟ වැදීමේදී මොකද ඒ තරඟ 15 දෙනෙක් තරඟ වැදිනවා කියන්නේ ගොඩාක් හොට් ඉවෙන්ට් එකක්. මේක ඇත්තටම ටිකක් තරඟකාරී තරඟයක්. ඉතින් මං හිතන්නේ ඒ වෙලාවේ තරඟය පවත්වලා පළවෙනි ලැප් එකේම ලැප් භාගයක් යනකොට එක තරඟකරුවෙක් කාර් එක පෙරලා තියෙනවා. රයිට්. ඉතින් ඒ පෙරලා තියෙන අවස්ථාවේ තරඟ නරඹන්නන් අඩි 5ක් උඩේ කන්දේ හිටපු අය කඩාගෙන ඇවිල්ලා තියෙනවා ඒක ලයින් එක අයිනකට. රයිට්. ඉතින් ඒ අයිනකට ඇවිල්ලා ඇත්තටම මේ ඔෆිෂර්ස්ට ඒ කොඩි වලින් සංඥා දෙන අයටවත් ඒක කොන්ට්‍රෝල් ඒගොල්ලෝ කොහොමත් කොන්ට්‍රෝල් කරගන්න බෑ. ඒගොල්ලෝ රේස් එකේ මොකද ඒගොල්ලෝ එළියට ඇවිල්ලා තිබ්බා පෙරලිච්ච තරඟකරුවාගේ තත්ත්වය මොකද්ද කියලා බලන්න. මොකද ඒක අපි ඒගොල්ලොන්ගේ යුතුකම තමයි රේස් කොන්ට්‍රෝලට ඉන්ෆෝම් කිරීම. එතකොට ඇත්තටම කිය යුතුයි මේ එක තරඟයක් වටයක් යන්න තප්පර 46 යන්නේ. මේ තප්පර 46ක් ඇතුළත සිදුවෙච්ච අහඹු සිදුවීමක්. රයිට්. මේක කවුරුත් දැනගත යුතුයි. මොකද මම මේ තරඟයේ ඇහින් දැක්ක මම මේ තරඟයට සහභාගී වුණා. ඉතින් තරඟයේ තප්පර 46ක් ඇතුළත සිදුවෙලා පළවෙනි තප්පරේ ගිහිල්ලා දෙවෙනි තප්පර 46 යනකොට තමයි මෙහෙම දෙයක් වෙලා කියලා කියනකොට අපිට ඇත්තටම රෙඩ් ෆ්ලැග් එක දැම්මා. යෙලෝ ෆ්ලැග් උස් දැම්මා. ඉතින් ඒ නමුත් එහෙම ඇරෙන්න මේ ක්‍රවුඩ් කන්ට්‍රෝල් එකවත් සේෆ්ටි නැතුවවත් වෙච්ච සිදුවීමක් නෙවෙයි. මේ තප්පර 46ක් ඇතුළත හදිසියේ ඇතිවෙච්ච සිදුවීමක්. රයිට්. ඉතින් ඒක මං හිතන්නේ සියලුම දෙනා දැනගත යුතුයි. මොකද හේතුව මේක අපි මවලා දේවල් කියලා වැඩක් නැහැ. මොකද හේතුව දෙක තමයි. සමහර අය කියනවා විසිබිලිටි නැහැ, වතුර ගැහුවේ නැහැ. වතුර ගැහුවත් මඩේනවා. රයිට්. ඒක දැනගන්න ඕනේ. මොකද අපි තරඟ කරුවන් හැටියට දැනගත යුතුයි ඒ සර්ෆස් එකේ තමන්ගේ ස්පීඩ් එක මේන්ටේන් කරන්නේ කොහොමද කියන එක. රයිට්. එහෙම නැතුව අපි දැන් හයිවේ එකෙත් 100ට යන්න පුළුවන් කියලා අධික වර්ෂාව තියෙනවා පේන්නේ නැහැ කියලා අපි 100ට ගිහිල්ලා හරියන්නේ නැහනේ. සමහර රීදුරන් නවත්ත ගන්නවා. ඉතින් ඒ වගේ තමයි තමන්ට පේන්නේ නැත්නම් තමන්ට මේක මේ සර්ෆස් එකේ විසිබිලිටි නැත්නම් ඒ තමන්ට පුළුවන් මට්ටමින් මේන්ටේන් කරගන්න ඕන කාර් එක. එහෙම නැතුව මේ වගේ තේරුමක් නැති දේවල් අපි කතා කරොත් එහෙම අපිට ඉස්සරහට මේ ඇත්තටම මේ ක්‍රීඩාව නැති වෙලා යනවා. මොකද හේතුව මම එහෙම කියන්නේ මේ තරඟපත සියලු තරඟපත තියෙන්නේ ශ්‍රී ලංකා යුද හමුදාව, ගුවන් හමුදාව, නාවික හමුදාව යටතේ. කිසිම ට්‍රැක් එකක් නැහැ. සමහර ට්‍රැක් තියෙනවා. ඉතින් ඒවා මේ යුද හමුදාවෙන් මේ හමුදා ආවෙන් තමයි මේ තරඟපත තියෙන්නේ. ඉතින් සමහරලාට ඒගොල්ලෝ මේ ක්‍රීඩාව අතහැරියොත් එහෙම ලංකාවේ මෝටර් රථ ක්‍රීඩාවක් නැති වෙනවා. ඉතින් ඒ හින්දා මම කණගාටු වෙනවා මේ සිදුවීම ගැන. ඒ වගේම අතිශය කණගාටු වෙනවා මේ මොකද තරඟකරුවන් දුවන්නේ තරඟකරුවන්ට තියෙනවා අපි ඉන්ඩිමිනිටියක් අස් කරනවා පීනිල් කෝඩ් එකක් තියෙනවා ස්පෝර්ට්ස් ලෝ එකක් තියෙනවා. ඒ වගේම තරඟයට නීති රීති මාලාවක් තියෙනවා. ඒ නීති රීති මාලාවලට යටත් වෙලා තමයි තරඟකරුවන් මේ තරඟයට සහභාගි වෙන්නේ.